අද මගේ channel එකෙන් unbox කරන්න යන්නේ ඔයාලට මේ පේන gaming keyboard එක. හරි, අපි මුලින්ම මේ keyboard එකේ box එක ගැන කතා කරලා ඉමු. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන මේ keyboard එකේ නේම් එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම එහා පැත්තෙන් ලස්සන keyboard එකේ ෆොටෝ එකකුත් ඇඩ් කරලා තියෙනවා. ඉතින් අපි අනිත් පැත්ත ගත්තොත් ඒ වගේම keyboard එකේ ෆොටෝ දෙකකුයි මෙතන keyboard එක ගැන විස්තර ටිකකුයි මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙතන කලර්ස් දෙකකින් keyboard දෙකක ෆොටෝස් දාලා තියෙනවා. ඉතින් මම ඕඩර් කරලා තියෙන්නේ black color keyboard එක. ඉතින් වැඩි කතා නැතුව දැන් අපි මේක අන්බොක්ස් කරලා බලමු. ඉතින් මට keyboard එක අතට ගත්ත ගමන් දැනෙන feeling එක තමයි මම ඔයාලට මුලින්ම කියන්න යන්නේ. ඉතින් මට මුලින්ම දැනෙන්නේ මේකේ බර. ඉතින් බරත් ගොඩක් හොඳ බරක් මේ keyboard එකට තියෙනවා. ඒ වගේම මේකේ මැටීරියල් ක්වොලිටි එකත් එයාලා ගොඩක් හොඳට දෙන්න උත්සාහ කරලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන එහා පැත්තේ එයාලගේ ලෝගෝ එකත් මෙයාලා ඇඩ් කරලා තියෙනවා. ඉතින් මේ keyboard එකේ back side එක බලුවොත් මේ වගේ keyboard එක hold කරන්න holders දෙකකුත් මේ keyboard එකට තියෙනවා. ඉතින් මේ keyboard එක ගත්තොත් මෙයාලා මේකට wire එක හැටියට ගොඩක් strong ගොඩක් දිග wire එකක් දෙන්න අමතක කරලා නැහැ. ඉතින් ගේමින් keyboard එකක් කිව්වහම lights අනිවාර්යෙන්ම තියෙන්න බෑ. ඉතින් මේකේ light on කරන්න ඔයාලට මෙතන scroll lock කියන button එක උඩ click කරලා මේකේ lights on කරගන්න පුළුවන්. අපි දැන් බලමු මේ keyboard එකේ lights on කරාම කොයි වගේ look එකක් අපිට බලා ගන්න පුළුවන්ද කියලා. ඉතින් මම මේකේ lights on කරගන්න මේ button එක උඩ click කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ keyboard එකේ lights on කරාම කොයි වගේ look එකක් තියනවද කියලා. ඉතින් ලස්සන වගේම මේ keyboard එකෙන් මම type කරද්දිත් මගේ අනිත් keyboards වලට වඩා මේක ගොඩක් මට use කරන්න ගොඩක් ලේසි වුණා. ඔයාලා හිතන්නේ මේ keyboard එක රුපියල් කීයක් විතර වෙන්න ඇතිද? 5000ක් 6000ක්? නෑ මේ keyboard එක උනේ රුපියල් 1500ක් විතරයි. ඉතින් මම පුළුවන් වුණොත් දරාස් එකෙන් මම ඕඩර් කරපු link එක ඔයාට පල්ලෙහා description එකේ දාලා තියන්නම්. එතකොට ඔයාලටත් පුළුවන් මේ keyboard එක buy කරන්න. ඉතින් යාළුවනේ අද ගෙන ආපු වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්.